සුබ දවසක් සියලු දෙනාටම. අද විශේෂ දවසක්. ඒකට හේතුව තමයි අද අපිට ඉන්විටේෂන් එකක් ලැබිලා තියෙනවා. අපිත් එක්ක එකතු වෙලා දැනුම ලබාගත්ත මහත්මියගේ ග්‍රෑන්ඩ් ඕපනින් එකකට. එතුමා මීට මාස කිහිපයකට කලින් තමයි අපිත් එක්ක එකතු වෙලා ඔහුට අවශ්‍ය තාක්ෂණික දැනුම අපි හරහා ලබාගෙන ඊට පස්සෙත් අපි කීප වතාවක්ම මුණ ගැහිලා ඔහුගේ නිෂ්පාදන සංවර්ධනය කර ගැනීම සම්බන්ධව අපි සාකච්ඡා කරා. ඉතින් ඒ ඕපනින් එකට අපේ ආයතන වෙනුවෙන් මම ඒ සඳහා සහභාගී වෙනවා. ඉතින් ඔහුට අද විශේෂ දවසක් නිසා අපි මතක සටහනක්, හරි පොඩි ගිෆ්ට් එකක් ලෑස්ති කරා. ඉතින් මට ලොකු සතුටක් තියෙනවා මේ විදිහේ අලුත් දේවල් කරන පිරිසක් සමග වැඩ කරන්න ලැබීම පිළිබඳව. අද අපි මේකට සහභාගී වෙලා බලමු කොහොමද කියලා. විශේෂයෙන් කියන්න ඕනේ මෙතුමාගේ තියෙනවා මිරිස් වගාවක්. මේ මිරිස් වලින් විවිධ අග එකතු කළ නිෂ්පාදන කිහිපයක්ම නිෂ්පාදනය කරනවා. ඒ වගේම මේ සමගම තවත් විවිධ ආහාර වර්ග නිෂ්පාදනය කිරීම සිදු කරනවා. ඉතින් එතුමා මේ ඕපනින් එක ලස්සනට ඕගනයිස් කරලා තිබුණා. අපිට බලා ගන්න පුළුවන් වුණා ගොඩක් අයගේ පොසිටිව් ෆීඩ්බැක් තියෙනවා මේ නිෂ්පාදනය සම්බන්ධව. ඉතින් මේ ව්‍යාපාරය සාර්ථකව ඉදිරියට කරගෙන යන්න ටෙක් ෆුඩ් ලංකා ආයතනය වෙනුවෙන් මම සුබ ප්‍රාර්ථනා කරනවා.